හાર્ට් එකක් ප්‍රින්ට් කරගමුද? ඉතින් 3D print තාක්ෂණයෙන් හાર્ට් එකක් ප්‍රින්ට් කරන්න පුළුවන් තාක්ෂණය ඊශ්‍රායලය විසින් හොයාගන්නේ මීට සෑහෙන කාලයකට කලින් 2019 අවුරුද්දේ විතර. ඉතින් ඔබ දන්නවා මේ දවස්වල 3D printing ගැන අපි විශේෂ කතා බහක් තියෙන නිසා අපි මේ කතාව තෝරගත්තා. මොකද ඔබ දකින්න ඇති ලෝක ප්‍රකට සුපර් කාර් කම්පැනි එකක ස්පෙයාර් පාර්ට්ස් 3D print කරා කියලා පොඩි ප්‍රශ්නයක් ඇති වෙලා සමාජ මාධ්‍යවල ලොකු කතා බහක් යනවා. ඉතින් ඊශ්‍රායලය සමත් වෙලා තියෙනවා එක පුද්ගලයෙක්ගේ ඒ පුද්ගලයාගේම පටක සෛල යොදාගෙන 3D printer එක ආශ්‍රයෙන් මිනිස් ශෛල වලින් නිර්මාණය වුණු හાર્ට් එකක්, හදවතක් සම්පූර්ණයෙන්ම 3D print කරන්න. ඉතින් මේක ඒ ප්‍රමාණය සහ ඒකේ කල් පැවැත්ම ඒ අවස්ථාවේදී සාර්ථක නොවුනත් ඒක ඉතා හොඳ ආරම්භයක් වෙනවා. අනාගතයේදී මේ තාක්ෂණය භාවිතා කරලා අපිට අවශ්‍ය ශරීරයේ තියෙන අවයව නැවත නිර්මාණය කළ හැකිදැයි පරීක්ෂණ කරන්න. ඔබ දන්නවා ඊශ්‍රායලය කියලා කියන්නේ හෙල්ත් සෙක්ටර් එකේ, මෙඩිකල් සෙක්ටර් එකේ පර්යේෂණ වලින් ඉදිරියෙන් ඉන්න රට. ඉතින් ඒකත් එක්ක ඔවුන්ට මේ තාක්ෂණයත් අපිට ලබා දෙන්න හැකි වෙයි කියලා අපි අනිවාර්යෙන් බලාපොරොත්තු වෙනවා.